කොහොමද මේ දවස්වල අපි ඔන්ලයින් ස්පීඩ් රිවිෂන් එකට ටියුට්ස් තැපැල් කරන ගමන් ඉන්නේ. ලංකාවේ හතර වටේම ඉන්න 2025 උසස් පෙළ කරන්න බලාපොරොත්තු වෙන ආදරණීය දුවලා පුතාලා ටිකක් අපිත් එක්ක මේ වෙනකොටත් එකතු වෙලා ඉන්නවා. ඔයා මේ වෙනකොටත් අපේ ඔන්ලයින් ක්ලාස් එකත් එක්ක එකතු වෙලා පිළිවෙලට වැඩ ටික කරගෙන යන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තව මාස 6ක් ඇතුළත විභාගය සාර්ථකව කරගෙන සුපිරි ඒ තුනක් එක්ක ඔයාගේ ජීවිතේ ගොඩ දාගන්න උත්සාහ කරන උනන්දුවක් තියෙන කෙනෙක් වෙන්නත් පුළුවන්. ටියුට් පැක් එකක් ගෙදරට ආවට පස්සේ වෙනම අමතර කුරියර් ගාස්තුවක් ගෙවන්නේ නැතුව ටියුට් කලෙක්ෂන් එකම ඔයාගේ අතට ගන්න පුළුවන් කියලා ඔයා දන්නවනේ. එහෙම ලංකාවේ හතර වටේට තැපැල් වෙන ගොඩක් ටියුට්ස් අතරින් මේ තියෙන්නේ එහෙම අහම්බෙන් තෝරගත්ත ටියුට් එකක්. මේ ටියුට් එක රත්නපුරේ කලවාන පැත්තට තැපැල් වෙන්න තියෙන ටියුට් එකක්. අපි බලමු මේ ටියුට් එක අස්සේ මොනවා තියෙයිද කියලා. විභාගෙට මාස 6ක් තියෙන නිසා මාස 6ටම එක ගානේ කරන්න පුළුවන් විදිහට සම්පූර්ණ ප්‍රශ්න පත්‍ර කට්ටල 6ක් MCQ රචනා කවර් වෙන විදිහට සම්පූර්ණ සිද්ධාන්ත ආවරණය කරන්න පුළුවන් විදිහට අපි ඔයාට ලබා දෙනවා. හැම උසස් පෙළ අවුරුද්දකටම අදාළව සම්පූර්ණ තියරි ටියුට්ස් හැම එකක්ම අපි ඔයාට මේ පැක් එකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර එකතුවක් වර්ගීකරණය කරලා 2010 අවුරුද්දේ ඉඳලා මේ අවුරුද්ද වෙනකන් අපි ඔයාට දෙනවා. ඒ වගේම සම්පූර්ණ පාඩම් ඔක්කොම එකට එකතු කරලා හදපු ෂෝට් නෝට් කලෙක්ෂන් එකක් අමතර කරුණුත් එක්ක මේ පැක් එකට ඇතුළත් කරලා තියෙනවා. MCQ 500ක් සහිත සුපිරි MCQ collection එකකුත් අපි ලබා දෙනවා. ඊට අමතරව ඔයාට අපේ පන්තියේ තියෙන හැම ඔන්ලයින් තියරි ක්ලාස් එකකටම සම්බන්ධ වෙන්න අවස්ථාව, හැම තියරි වීඩියෝ එකක්ම, හැම රිවිෂන් වීඩියෝ එකක්ම නැවත නැවතත් නැරඹීමේ අවස්ථාව හම්බ වෙනවා. මේ හැම චාන්ස් එකක්ම මාස 6ක් ඇතුළත ඔයාට ඔන්ලයින් ක්‍රමයෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. තියරි කරනකොට අපි තියරි ලෙසන් එක ගැඹුරටම සාකච්ඡා කරනවා. රිවිෂන් කරනකොට මාකින් ස්කීම් එකත් එක්ක පොයින්ට් එකට උත්තර ලියනවා. පේපර් ක්ලාස් එකේදී නිකම්ම නිකන් මේ ප්‍රශ්නෙට මෙන්න මේක තමයි උත්තරේ කියලා නිකන් ඉන්නේ නැතුව හැම සිද්ධාන්තයක්ම ආවරණය කරන ගමන් ප්‍රශ්න පත්‍ර ලියනවා. ඊට අමතරව පළවෙනි වාර විභාගය, දෙවෙනි, තුන්වෙනි, අවසාන වාර විභාගය විදියට වාර විභාග 4ක් ටයිමින් තියලා ලියනවා. විභාගෙ ගොඩ දාගන්න කැමති ළමයින්ට මීටත් වැඩියෙන් තව මොනවාද ළමයි? තව මාස 6කට ආසන්න කාල සීමාවක් තියෙන නිසා දැන්මම අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. තව මාස 6කින් 2025 උසස් පෙළ විභාගය හරියටම කරගත්තොත් ඔයාගේ ජීවිතේ ඔය තියෙනවට වඩා ගොඩක් වෙනස් වෙන්න පුළුවන්.